Hello friends, Sinhala slangs and English equivalents. තාමත් ඔබ මේට කලින් කරපු වීඩියෝ එක නරඹුවේ නැත්නම් කරුණාකරලා ඒක බලන්න. දැන් මේක නරඹන සමහර අයට ඒක බලන්න අමතක වෙන්නේ. ඇයි? අපිව මතක් වෙන්නේ දකින්නකොට විතරනේ. අපිව මතක් වෙන්නේ දකින්නකොට විතරනේ. Out of sight, out of mind. සුද්දා කියන්නේ කොහොමද? Out of sight, out of mind. මම නූලෙන් බේරුණේ. මම 99න් බේරුණේ. I had a narrow escape. I had a narrow escape. ඌ යටි උගුල් අටවන. සමහර අය එහෙම කියනවනේ. ඌ යටි උගුල් අටවන. He pulls strings from behind. He pulls strings from behind. එමනම් pull strings from behind කියන phrase එකෙන් තමයි කියවෙන්නේ යටි උගුල් අටවනවා. අපි මේක he සමග යොදනකොට he pulls බවට පත් වෙනවා. එතකොට අපි කියන්නේ he pulls strings from behind. හොඳින් නැත්තම් නරකින්, කොක්කෙන් නැත්තම් කෙක්කෙන්. මේවත් අහලා තියෙනවනේ. By hook or by crook. අන්නේ phrase එක කියන්නේ එහෙමයි. By hook or by crook. අපි මේක වාක්‍යයක් තුල දැම්මොත් මෙන්න මේ විදිහටයි කියන්නේ. මම ඒක කරව ගන්නවා හොඳින් නැත්තම් නරකින්. I'll get the work done. එහෙම නැත්තම් I'll get it done by hook or by crook. Remember, I'll get it done by hook or by crook. ගොනා පිට හකුරු පටවන්න එපා. යම් වටිනා දෙයක් සම්බන්ධව ඒකේ වටිනාකම අඳුරන්නේ නැති පුජ්‍යලොත් එක්ක කතා කරන්න කිය ඇති පළක් නැහැ. ඒ අදහසින් ගොනා පිට හකුරු පටවන්න එපා. Don't cast pearls before swine. Don't cast pearls before swine. Swine කියන්නේ ඌරා. එතකොට pig වගේ තවත් වචනයක් ඔය. Swine ඌරා. Pearls මුතු ගණන් කරන්න එපා ඌරෝ ඉදිරියේ. ඌරෝ ඉස්සරහා මුතු ගණන් කළාට ඌරන්ට තේරෙනවද මුතු වලාගේ. ඒක තමයි සුද්දා කියන ක්‍රමය. සමහර අය හරි ආසයි ගැටලුවක් ප්‍රශ්නයක් ඇති වුණාම ඒක තව තවත් අවුලවන්න. අපි මේ මොහොතේදී කියනවා ඇවිලෙන ගින්නට පිදුරු දමන්න එපා. ඇවිලෙන ගින්නට පිදුරු දමන්න එපා. මෙන්න මේමයි සුද්දා එක කියන්නේ. Don't add fuel to fire. Don't add fuel to fire. ලිහන්න බැරි ගැටේ කපාපා. මේ කියමනෙන් කියන්නේ යම් දුෂ්කර අවස්ථාවකට මුහුණ දුන්නාම ඊට යෙදිය යුතු කෙටිම මාර්ගය එයින් මිදෙන්නට එයින් අත්මිදෙන්නට කළ යුතු කෙටිම මාර්ගය අනුගමනය කරන්න. ඒ නිසා තමයි කියන්නේ ලිහන්න බැරි ගැටේ කපාපා. ගැටයක් ලිහන්න බැරි නම් මොකද කරන්න ඕනේ? ඒක කපලා දාරිකනේ. අන්නේ අදහසින් ඉංග්‍රීසියෙන් මෙහෙම කියනවා. Cut the Gordian knot. Cut the Gordian knot. ඒක නිකිනි හොයනවා වගේ වැඩක්. ඒ කියන්නේ අතිශයින්ම අමාරු කාර්යයක්. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මෙහෙමයි. It's a wild goose chase. It's a wild goose chase. ඉහිරුණු කිරට හඬා පළක් නැහැ. වැරදුන දේවල් ගැන හිතලා වැඩක් නැහැ කියන එකයි. මේක ඉංග්‍රීසියෙන් කියන්නේ don't cry over spilt milk. Don't cry over spilt milk. ඒගොල්ලෝ එදා වේල පිරිමහගෙන ජීවත් වෙනවා. බොහොම අමාරුවෙන් දුෂ්කර ජීවිතයක් නැත්නම් අමාරු ජීවිතයක් ගෙවනවා. අපි ඒක කියන්නේ මෙන්න මේ විදිහට. They lead hand to mouth life. They lead hand to mouth life. With this, I'm going to wind up my lesson for the day. But remember, I'm coming back soon. Till then, bye-bye. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගම ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එකට. ඉතින් මේ පාරේ උසස් පෙළට දෙමින් ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව
නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්නනවා. හයිවාරු නෙවෙයි කරලා පෙන්නනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස් අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාව තියෙන වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තිබෙනවා.